අයබෝවන් යාළුවනේ, වැද්දකොම් YouTube නාලිකාව නරඹන ඔබට සුබ දවසක්. පහවසර ශිෂ්‍යත්ව විභාගය කියන්නේ කඩයිම් පරීක්ෂණයක්. මේ වෙද්දි දෙමාපියෝ බොහොමයක් දෑස් දල්වාගෙන ඉන්නේ තමන්ගේ පහවසර ශිෂ්‍යත්ව ප්‍රතිඵල දැනගන්නයි. දරුවෝ මේ විදිහට විභාගයක් වෙනුවෙන් ඉදිරිපත් කරලා එයාලගේ අනාගතය සාර්ථක කරවන්නයි ඕනෑම දෙමාපියක්ගේ මේ උත්සාහය. කොහොම වුණත් පසුගිය වසරේ 2021 පැවති ශිෂ්‍යත්ව විභාගයේ බොහොමයක් ගැටලු පැවතුණා. දරුවන්ට මේ විභාගය සඳහා ලබා දුන් කාලය මදිවීම, එවැගේම ශාලා තුළ ඇති වූ නොයෙකුත් අක්‍රමිකතා දෝෂ දර්ශනයට ලක් වුණා. ඇතැම් දෙමාපියන් තමන්ගේ නිවෙස්වලින් පිටට පැමිණිලා උද්ඝෝෂණය පවා කරා. කොහොම වුණත් රජය මේ සම්බන්ධයෙන් යහපත් ප්‍රතිචාර දැක්වුවේ නැති බවයි අපගේ අදහස. මේ කොරෝනා වසංගතයත් එක්ක මේ දරුවොත් ගෙවල් වලටම සීමා වෙලා ඉතාමත් අපහසුවෙන් තමයි තමන්ගේ අධ්‍යාපන කටයුතු සිදු කරගෙන යන්නේ. ඉතින් කොහොම වුණත් මේ වෙද්දි ශිෂ්‍යත්ව ප්‍රතිඵල නිකුත් වෙලා තියෙනවා. දිනේෂ් ගුණවර්ධන මහතා ප්‍රකාශ කරන ආකාරයට අද රාත්‍රියේදී ශිෂ්‍යත්ව ප්‍රතිඵල නිකුත් වීමට නියමිතයි. කොහොම වුණත් තමන්ගේ දරුවගේ ප්‍රතිඵල බලන්න අම්මලා තාත්තලා ගොඩක් ආසාවෙන් ඇති. ප්‍රතිඵල බලාගන්න පුළුවන් ලේසිම තැන තමයි donets.lk කියන අධ්‍යාපන අමාත්‍යාංශයේ වෙබ්සයිට් එක. එතෙන්දී ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ 20/21 කියන ශිෂ්‍යත්ව විභාග වර්ෂය තෝරලා තමන්ගේ දරුවගේ අංකය එයට ඇතුළත් කරන එක පමණයි. මේ වෙදි අපට දැනගන්න ලැබිලා තියෙන ආරංචි මාර්ග අනුව මේ වසරේදීත් කඩයිම් ලකුණු ප්‍රමාණය ඉහළ දැමීමට රජය එවැගේම අධ්‍යාපන බලධාරීන් තීරණය කරලා තියෙනවා. මේ වෙද්දි බොහොමයක් දරුවන් අසමත් ගොඩට වැටෙයි කියන බලාපොරොත්තුවත් බොහෝ අධ්‍යාපනඥයන්ගේ තියෙනවා. ඉතින් දේශපාලන බලාපොරොත්තු කුමක් වුවත් ඉදිරියේදී දරුවන්ගේ අධ්‍යාපනයට මෙවැනි දේවල් නම් සුබ ලකුණු නොවෙයි. ඉතින් දෙමව්පියනි, ඔබත් තමන්ගේ දරුවන්ගේ ශිෂ්‍යත්ව ප්‍රතිඵල බලන්න donets.lk කියන වෙබ් අඩවියට පිවිසෙන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් ඕගොල්ලොන්ට යමක් දැනගන්න ලැබෙන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම මේ ශිෂ්‍යත්ව විභාගය ගැන ඕගොල්ලොන්ගේ අදහසුත් වීඩියෝ එකට යටින් එකතු කරන්න, කමෙන්ට් කරන්න. ඔයාලට සුබ දවසක්.